දුවන්න එපා. හායි හායි හායි, දුවන්න එපා. මේ ප්‍රශ්නයක් අහනවා දින්න එක්කෙනාට මේක හම්බ වෙනවා. පුළුවන්. හරිද? මුලින්ම නම කොහෙද? යාළුවෝ සෙට් එකක්ද? ඈ? එකේ. යාළුවෝ සෙට් එකක් තමයි. තමයි. කොහේ ඉඳලා දෙන්නේ? ඈ? මං තෑග්ගක් දෙන්න මෙයාගේ වයස කිව්වොත්. සෝරි? මං තෑග්ගක් දෙන්න මෙයාගේ වයස කිව්වොත්. ආ. ගෙස් කරන්න බලන්න එකපාරයි ඒක චාන්ස් එක. 17යි? නෑ? ඔයා කියන්නේ මගේද? ඔයාගේ නෙවෙයි අරයාගේ? 21. හරි, වැරදිද? කීයද එන්නේ? ආ 21. හැබැයි පේන්නේ ඇත්තටම මේ 17ටත් වැඩිය පල්ලෙහින් වගේ පේන්නේ. හරි දැන් කියන්නකෝ ඔය සෙට් එක කොහේ කට්ටියද? එක එක තැන්. ඒක දැන්. හරි ඔයාලා දැන් ගෙස් කරන්නකෝ මගේ වයස කොහොමද කියලා. 25යි. හරි. 28. 24යි විතර 25යි. ඔයා? 28. ඔයා? 23. දෙන්න මල්ලි. 27යි. බ්‍රෝ 27යි. හොඳට වයස කියලා පුරුදු වෙනේ. හරි මේ අහන්නකෝ, ඒක නෙවෙයි ප්‍රශ්නේ. ඔයාලා දන්නවද ලෝකේ කිව්ව ගමන් බය වුණා. ලෝකේ පළවෙනියටම ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් ග්‍රවුන්ඩ් එකක් පටන් ගත්තේ මොන රටේද කියලා? ඈ? චුට්ටක් ඉන්න. හරි. කොල්ල හරි. කොල්ලගේ හරි. බ්‍රෝ. හරි. Thank you එහෙනම්. Bye. Bye.